දැන් අපි බලමු මේ ළමයා කොවිඩ් වෛරසයෙන් ආරක්ෂා වෙලා මේ විෂ බීජ නාශක දියද බෝතල ළඟට ගියාම සිදුවෙන දේ. මේත් එක්කම ළමයාගේ පෙනුම ළමයා අත පිවිසිදු කරන රූපයකට මාරු වෙන්න අවශ්‍ය වෙනවා. ඒ විතරක් නෙවෙයි විෂ බීජ නාශක දියද බෝතලය නොපෙනී යන්නත් ඒත් සමගම මියුසික් එකක් නිකුත් වෙන්නත් අවශ්‍ය වෙනවා. දැන් අපි මේ කොටස නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක මේ විදිහට drag කරනවා. දැන් පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා විෂ බීජ නාශක දියද බෝතලය තේරුවා. දැන් මේ සමගම විෂ බීජ නාශක දියද බෝතලය නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ කොටස නිර්මාණය කරමු. මම sprites ක්ලික් කරා. දැන් remove block එක when touches block එක පහළට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා මම විෂ බීජ නාශක දියද බෝතලය තේරුවා. දැන් ළමයා අත සෝදන විදියට ළමයාගේ පෙනුම වෙනස් වෙන්න අවශ්‍ය වෙනවා. මම නැවත sprites ක්ලික් කරා. දැන් මේ විදිහට පහළට ගිහින් change costume to block එක drag කරනවා. දැන් පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා අත සෝදන රූපය තේරුවා. දැන් අපි මේ ළමයා අත හොදන රූපය විශාලත්වය 30කින් වැඩි කරගමු. මම නැවත sprites ක්ලික් කරා. දැන් change size by 10 block එක මේ විදිහට drag කරා. මේ ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. මෙතන 30 කියලා ටයිප් කරා. දැන් අපි මේත් එක්කම මියුසික් එක ප්ලේ වෙන්න නිර්මාණය කරමු. දැන් ඒ සඳහා word ක්ලික් කරන්න. දැන් play sound block එක මේ විදිහට drag කරන්න. දැන් choose button එක ක්ලික් කරන්න. දැන් මේ achievements ක්ලික් කරන්න. දැන් search bar එකේ peaceful කියලා ටයිප් කරන්න. දැන් peaceful_win_8 මත ක්ලික් කරන්න. දැන් choose කියන කහපාට බටන් එක මත ක්ලික් කරන්න. ඔන්න දැන් හරි. දැන් arrow keys යොදාගෙන මේ ළමයාට කොවිඩ් වෛරසයෙන් බේරිලා විෂ බීජ නාශක දියදය ළඟට ඇවිල්ලා දෑත් සෝදන්න පුළුවන්. මේ විදිහට හැදුවනම් ඔයාලා ගොඩක් දක්ෂයි. දැන් ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76යි 812යි 52.47 දුරකථන අංකයට WhatsApp කරන්න. ඔයාලගේ යාළුවන්ටත් නිර්මාණය ගැන කියන්න. ඒ වගේම තව දෙයක්. DP Coding School Telegram group එකට එකතු වෙන්න. සෑම සතියකට වරක්ම DP Code Champ Best of the Week වෙන්නත් උත්සාහ කරන්න. ඒ සඳහා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමු වෙමු. සුබ දවසක්.